සුබ දවසක් යාළුවනේ. ග්‍රාම නිලධාරී විභාගයට සූදානම් වෙන හැමෝටම වැදගත් පුවතක් අරගෙනයි අද අපි ආවේ. 2025 2026 වසරේ ශ්‍රී ලංකා ග්‍රාම නිලධාරී සේවයේ තුන්වන ශ්‍රේණියට බඳවා ගැනීමේ තරඟ විභාගයේ ප්‍රවේශ පත්‍ර දැන් නිකුත් කරලා තියෙන්නේ. මේ විභාගය පවත්වන්න නියමිත වෙලා තියෙන්නේ 2026 මාර්තු 29 වන ඉරිදා දිනයි. ඒ කියන්නේ විභාගෙට තව තියෙන්නේ සති එකකටත් අඩු කාලයක්. ඉතින් ප්‍රමාද වෙන්න එපා. ඔයාලගේ ඇඩ්මිෂන් එක දැම්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ ඉතාම සරල පියවර කිහිපයයි. මුලින්ම විභාග දෙපාර්තමේන්තුවේ නිල වෙබ් අඩවියට පිවිසෙන්න. එහි ඇති ඔන්ලයින් එක්සැමිනේෂන් හෝ ඩවුන්ලෝඩ් ඇඩ්මිෂන් කාඩ් කියන තැනට යන්න. ඔබේ ජාතික හැඳුනුම්පත් අංකය නිවැරදිව ඇතුළත් කරලා ඔබේ ප්‍රවේශ පත්‍රය භාගත කරගන්න. අමතක නොකර මෙහි මුද්‍රිත පිටපතක් ලබා ගන්න. ඒ වගේම විභාග ශාලාවට යනකොට ඔයාලගේ ප්‍රවේශ පත්‍රය, ඇඩ්මිෂන් කාඩ් එක වගේම ජාතික හැඳුනුම්පත අනිවාර්යයෙන්ම රැගෙන යන්න. ඒ වගේම ප්‍රවේශ පත්‍රයේ සඳහන් වෙලා තියෙන විභාග මධ්‍යස්ථානය සහ වේලාව ගැන කලින් සැලකිලිමත් වන්න. ඉතින් විභාගයට මුහුණ දෙන ඔබ සැමට අපෙන් සුබ පැතුම්. මේ වගේ වැදගත් තොරතුරු දිගටම දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. සුබ දවසක්.